තාක්ෂණික පිළිවන් සොයන සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ටෙක්නිකල් ඩෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ YT එකේ අලුතෙන්ම ආපු අප්ඩේට් එක පිළිබඳව තමයි. ඒ පිළිබඳ විස්තරයක් තමයි මේ වීඩියෝ එක පුරාවටම අරන් එන්නේ. ඔයාලට මුලදී මතක ඇති. ඔයාලා YT application එක use කරනවා නම් ඔයාලට watch hours ඒ වගේම subscriber කොහොමද බලාගත්තේ? දැන් ඒ අප්ඩේට් එක කොහොමද ඒ වෙනස? දැන් ඔයාලට පේන්නේ මේක ග්‍රාෆ් එකක් විදිහට නිර්මාණය වෙලා සම්පූර්ණ මේ YT අප්ඩේට් වෙනස් වෙලා මේකේ එන ෆීචර්ස් මාරු වෙලා තියෙනවා. ඔයාලට හරියටම කොහොමද subscribers ඒ වගේම views watch times ඒ වගේම revenue එක ඔයාලගේ බලාගන්නේ කොහොමද කියලා තමයි මේ අලුත් අප්ඩේට් එක භාවිතා කරලා කොහොමද මේ දේ කරගන්නේ කියලා තමයි මේ පිළිබඳ විස්තරයක් තමයි මම මේ වීඩියෝ පුරාවටම කතා කරන්නේ. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයන්ම subscribe කරන්නත් අමතක කරන්න bell icon එකත් click කරලාම තියාගන්න. අලුතෙන් මම වීඩියෝ එකක් දැම්ම සැනින් notification ගෙන්න ගන්න. අපි වැඩිපුර විස්තර වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු. කොහොමද මේ YT අප්ඩේට් එක අලුත් අප්ඩේට් එක පාවිච්චි කරලා කොහොමද මේක එන අලුත් දේවල් මොනවද මේ කියලා. කොහොමද මේ දේවල් හරියට කරගන්නේ කියලා. මුලින්ම මේ වගේ YT studio එක open කරලා ඔයාලට පේනවා ඇති පහළ view more කියලා තියෙනවා. එතන ක්ලික් කරාට පස්සේ පළමුවෙන්ම ඔයාලට පෙන්නනවා viewers. ඔයාලා පළමුවෙන් දකින්න පුළුවන් viewers ලා. ඒ වගේම දෙවෙනිවට තියෙනවා related views කියලා. ඔයාලට එතෙන්දී ඒ අප්ඩේට් එකේදී last 60 minutes මේ විදියට ඔයාලට viewers ලා එන විදිය, ඒ වගේම top videos මොනවද viewers ලා එන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඉතාම පහසුයි. ඒ වගේම දෙවෙනිවට watch hours, subscriber, ඒ වගේම revenue එක, ඒ වගේම impression එක මෙන්න මේ විදියට category වශයෙන් ඔයාලට තියෙනවා. අලුතෙන් එන views, unique views කියලා කියනවා. මෙතෙන්දී ඔයාලා viewers එක මේ විදියට open කරගත්තට පස්සේ ඔයාලට පෙන්නනවා මේ කාල සීමාව තුළ ඔයාලට බලන්න පුළුවන් දවස් ප්‍රමාණය, ඒ වගේම මුළු දවස් ප්‍රමාණය, ඒ වගේම මොන වෙලාවට views ආවේ කියලා මේ ප්‍රස්ථාරයෙන් ඔයාලට හරියටම බලා ගන්න පුළුවන්. ඒ වගේම සම්පූර්ණ ඔයාගේ channel එකට ඉන්න views ගන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඒ වගේම watch hours තාම ඔයාලගේ channel එක monetize වෙලා නැත්නම් කොහොමද ඔයාලට අද දවසේ ආපු watch time කොහොමද කියලා ඉතාම පහසුවෙන් මේ විදියට බලා ගන්න පුළුවන්. ඒ වගේම මුළු අවුරුදු දෙක කාල සීමාවක් තුළ ඔයාලා අනිවාර්යෙන්ම watch hours 4000 complete කරගන්න මම මෙතනින් පෙන්නනවා 365 days කියලා දැම්මට පස්සේ ඔයාලට කොච්චර watch hours ආවද කියලා බලා ගන්න පුළුවන් හොඳම අවස්ථාවක්. ඊළඟට subscriber කොහොමද ඔයාගේ subscriber දවසට කී දෙනාද මේ විදියට ඔයාගේ දවස් ගානට බලා ගන්න පුළුවන්. subscriber base එක කොහොමද කියලා අද කීයක් වැඩි වුණාද, ඒ වගේම මුළු අවුරුද්දටම මේ විදියට 365 days වලට select කරාට පස්සේ ඔයාලට බලා ගන්න කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. ඒ වගේම ඔයාගේ revenue එක මෙතනින් බලා ගන්න පුළුවන්. monthly income එක, ඒ වගේම මෙතනින් ඔයාලගේ impression එක පෙන්වනවා. කී දෙනෙකුට ඔයාලා YouTube එකෙන් ඔයාලගේ videos එක පෙන්වුවද? last 28 days මේ විදිහට impression click rate මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට. මේ විදියට ඔයාලගේ channel එකේ සියලුම unique views මෙතනින් ඔයාලට සඳහන් කරන්නේ අලුතෙන් ඔයාගේ channel එක අවසානයේ visit කර viewers ලා කී දෙනෙක් ඉන්නවද? last 28 days මේ විදියට බලා ගන්න පුළුවන් ඔයාලට category වශයෙන් මුළු අවුරුද්ද කාල සීමාව තුළ. ඒ වගේම ඔයාලට මේ විදියට සියලුම විස්තරයන් මේ අලුතෙන් ආපු
අප්ඩේට් එකෙන් බලා ගන්න ඉතාමත් පහසුයි. මම හිතන්නේ මේ වීඩියෝ එකකින් ඔයාලා වැදගත් දැනුමක් ලබා ගන්න ඇති. අලුත් වීඩියෝ එකකින් නැවත හමු. සියලු දෙනාම තෙරුවන් සරණයි.